ඉතින් යාළුවනේ ඔයාලා අද එකතු වෙලා ඉන්නේ 10 වන ශ්‍රේණියේ 6 වන පාඩම වන වර්ගඵලයේ පාඩම සමග. අපි දැනටමත් පරිමිතිය පාඩම ගැන කතා කරා. ඉතින් ඔයාලට පුළුවන් මේ පාඩම අවසානයේ පරිමිතිය හා වර්ගඵලය කියන සංයුතිය මගින් සාමාන්‍ය පෙළ විභාගයේ ව්‍යුහගත ප්‍රශ්නයට ලකුණු 10කුත් ෆස්ට් පේපර් එකේ කෙටි ප්‍රශ්න වලට ලකුණු 4කුත් වශයෙන් ලකුණු 14ක් අනිවාර්යයෙන්ම ලබා ගන්න මේ පාඩම් දෙක අවසානයේ. ඉතින් තාමත් වැදගත් පාඩමක්. අපි බලමු අද තල් රූප කිහිපයක වර්ගඵලය ගැන ප්‍රකාශන ගොඩනගන්න සහ සූත්‍ර ගොඩනගන්න බලාපොරොත්තු වෙනවා. බලමු ඒ තල රූප වල කොහොමද මේ වර්ගඵලය හොයන්නේ කියලා. මුලින්ම අරගන්නවා සමචතුරස්‍රය. ඔයගොල්ලෝ දන්නවා සමචතුරස්‍රය කියන්නේ පාද හතරම සමාන තල රූපයක්. මම යාගේ පැත්තක දිග ගන්නවා ඒ වශයෙන්. උට පැති දෙකම අපිට ඒ වශයෙන් තමයි ලැබෙන්නේ. ඉතින් මම මෙයාගේ වර්ගඵලය ලිව්වොත් මෙයාගේ වර්ගඵලය වෙන්නේ දිග වැඩි කිරීම පල්ල. එතකොට දිගයි පල්ලයි සමාන නිසා මේ අවස්ථාවේදී ඒ වැඩි කිරීමේ අපිට ලැබෙනවා ඒ වර්ගය වශයෙන්. ඉතින් අපි මෙයාගෙන් උදාහරණයකට කතා කරමු. උදාහරණේ එක වශයෙන් මම අරගන්නවා සමචතුරස්‍රයක් පැත්තක දිග 7 සෙන්ටිමීටර්. මේක වර්ගඵලය හොයන්න කිව්වොත් ඉතාමත් සරලයි. ඒ වර්ගයනේ. එහෙනම් 7 වර්ගය 49යි වර්ග සෙන්ටිමීටර්. ඉතින් හොඳට මතක තියාගන්න ඒකකය ගැන ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මොකද ගොඩක් ළමයි ඒකකේ ලියන්නේ නැතුව උත්තරේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ලකුණු අඩු කරගන්න නැතුව ගාන හදන්න ඕන අනිවාර්යයෙන්ම ඒකකේ දාන්න ඕනේ. අපි බලමු අපේ දෙවෙනි තල රූපය ත්‍රිජිකෝණාශ්‍රය. ත්‍රිජිකෝණාශ්‍රය ගැන කතා කරොත් මෙයාගේ සම්මුඛ පාදය කියන එක සමාන වෙනවා. මම ගන්නවා එක පාදයක දිග A අනිත් පාදයක දිග B වශයෙන් උත් මෙයාට දැන් මම වර්ගඵලය සඳහා ප්‍රකාශනයක් වුණ ගන්නවා දිග වැඩි කිරීම පළල දිග A පළල B. අපිට කැපිටල් A සඳහා ඒරියා සඳහා ප්‍රකාශනයක් ලැබෙනවා AB වශයෙන්. දැන් අපි ත්‍රිජිකෝණාශ්‍රය භාවිතයෙන් උදාහරණයක් බලමු. උදාහරණ 2 හිතන්න අපිට ලැබෙනවා ත්‍රිජිකෝණාශ්‍රය එක පැත්තක දිග 10 සෙන්ටිමීටර් අනිත් පැත්තක දිග 6 සෙන්ටිමීටර් වශයෙන්. අපි ඒ සඳහා ප්‍රකාශනයක් ගොඩනගමු. දිග වැඩි කිරීම පල්ල 10 වරක් 6 අපිට ලැබෙන උත්තරය 60 වර්ග සෙන්ටිමීටර් වශයෙන්. තාමත් සරලයි. අපි බලමු අපේ ඊළඟ තරල රූපය ත්‍රිකෝණය. ත්‍රිකෝණය ගැන කතා කරද්දී මෙයාගේ අපිට ප්‍රධාන අංග දෙකක් තියෙනවා. පළවෙනි එක අපි අරගන්නවා ආධාරකය. දෙවෙනි අංගයේ වශයෙන් අපි අරගන්නවා මෙයාගේ ලම්බක උස. ලම්බක උස මම අරගන්න h වශයෙන්. ආධාරකය සහ ලම්බක උස. තුර ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන්නේ අපි ඒ සමානයි භාගය වැඩි කිරීම ආධාරකය වැඩි කිරීම ලම්බ උස. භාගය වැඩි කිරීම ආධාරකය වැඩි කිරීම ලම්බ උස. අපි සරලව ලිව්වොත් අපි ලියන්න පුළුවන් භාගයයි AH වශයෙන්. හොඳට මතක තියාගන්න අපිට ත්‍රිකෝණයක් ගත්තම ආධාරක පාදවල් ලම්බ උසවල් කිහිපයක් තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලා තෝරගන්න ඕන හැමතිස්සෙම මේ ආධාරකයයි ලම්බ උසයි එකිනෙක ස්පර්ශ වෙලා තියෙන අවස්ථාව. ඒ අවස්ථාව තෝරගත්තොත් පමණයි ඔයගලන්ට ත්‍රිකෝණයක වර්ගඵලය හොයාගන්න පුළුවන්. අපි බලමු මෙයාගෙන් උදාහරණයක් කරන්න. උදාහරණ 3 වශයෙන් මම අරගන්නවා ත්‍රිකෝණයක්. මෙයාගේ ආධාරක පාදය මම ගන්නවා 12 සෙන්ටිමීටර්. ලම්බ උස මම අරගන්නවා 7 සෙන්ටිමීටර්. අපි මෙයාගේ වර්ගඵලය සඳහා ප්‍රකාශනය ලියලා පිළිතුරු ලබා ගනිමු. භාගයයි AH ආධාරකය වැඩි කිරීම ලම්බ උස. ආධාරකය වෙන්නේ 12යි ලම්බ උස වෙන්නේ 7යි. සුළු කරාම 6යි 6 වරක් 7 අපිට ලැබෙනවා
42යි වර්ග සෙන්ටිමීටර් වශයෙන්. තාමත් සරලයි. බලමු අපි ඊළඟ උදාහරණ සඳහා තල රූපය. මෙතන තියෙනවා සමාන්තර ආශ්‍රය, මෙතන තියෙනවා රොම්බසය. සමාන්තර ආශ්‍රය කියන්නේ ත්‍රිජිකෝණාශ්‍රයක් ඇල කරලා තියෙන අවස්ථාව. මෙයාගේ සම්මුඛ පාද යුගල් එකිනෙක සමාන වෙනවා. මේ තියෙන්නේ රොම්බසය. රොම්බසය කියන්නේ සමචතුරස්‍රය ඇල කරලා තියෙන අවස්ථාව. මෙයාගේ සම්මුඛ පාද සියල්ලම එකිනෙක සමාන වෙනවා. පාද හතරම එකිනෙක සමාන වෙනවා. අපි බලමු මෙයාගේ කොහොමද වර්ගඵලය හොයන්නේ කියලා. ඔයාලා මතක තියාගන්න ලේසි. ත්‍රිකෝණයේ වර්ගඵලය අපි හෙව්වේ භාගයේ වැඩි කිරීම, ආධාරකයේ වැඩි කිරීම, ලම්බුස. ඔයගලන්න කරන්න තියෙන්නේ මෙතන ගමු මෙයාගේ ආධාරකයේ A වශයෙන් උත් ලම්බුස H වශයෙන් උත් ආධාරකයේ A ලම්බුස H. සරලයි. අපි ත්‍රිකෝණය භාවිතා කරේ භාගයේ වැඩි කිරීම, ආධාරකයේ වැඩි කිරීම, ලම්බුස. මෙතනදී කරන්න තියෙන්නේ භාගය අමතක කරලා කෙලින්ම ආධාරකයේ වැඩි කිරීම, ලම්බුස AH කියලා අපිට ප්‍රකාශනය ලැබෙනවා. බලමු මෙයාගෙන් උදාහරණයක්. උදාහරණ 4 වශයෙන් මම අරගන්නවා. හිතන්න අපිට දීලා තියෙනවා සමාන්තර ආශ්‍රයක්. මෙයාගේ ආධාරක පාදයේ දිග 12 සෙන්ටිමීටර්. මේ ලම්බුස දීලා තියෙනවා අපිට. බාහිරෙන් දුන්නත් ලම්බුස ශ්‍රීජුස තමයි ඔයගොල්ලෝ ගන්න ඕනේ. ඒක ප්‍රශ්නයක් නෑ. සමහර ගණන් වල ඔයගොල්ලෝට බාහිරේ මේම ගාන දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ පටලව ගන්න එපා. ගමු A සමානයි සිම්පල් A වැඩි කිරීම H 12 වරක් 5 අපිට ලැබෙන උත්තරේ 60යි වර්ග සෙන්ටිමීටර් වශයෙන්. තාමත් සරලයි. ඉතින් ඔයගොල්ලෝ ත්‍රිකෝණයේ වර්ගඵලය සඳහා ප්‍රකාශනය මතක තියාගෙන හිටියොත් ඔයගලන්ට මේ සමාන්තර ආශ්‍රය හෝ රොම්බසේ වර්ගඵලය සඳහා ප්‍රකාශනය මතක තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ තියෙන ප්‍රකාශනයේම තියෙන මේ භාගය අයින් කරපු ගමන් අපිට රොම්බසේ හෝ සමාන්තර ආශ්‍රය වර්ගඵලය හොයාගන්න පුළුවන්. හරි. අපි බලමු අපි මේ එපිසෝඩ් එක කරන්න යන අන්තිම තල රූපය. අපි අරගන්නවා ත්‍රිපීසියම. ත්‍රිපීසියම කියන්නේ මොකද්ද? සම්මුඛ පාද යුගලයක් සමාන්තර වූ තල රූපයක් අපි හඳුන්වනවා ත්‍රිපීසියම කියලා. මෙයාගේ විශේෂාංග කිහිපයක් තියෙනවා. අපි බලමු. මුලින්ම සමාන්තර පාද යුගලය. මම ගන්නවා සමාන්තර පාද යුගලයේ AB වශයෙන්. මෙයා A මෙයා B වශයෙන් මම නම් කරනවා. ඊළඟ අංගය තමයි මෙයාගේ ලම්බ උස. මම මෙයාගේ ලම්බ උසට දා ගන්නවා H. දැන් අපි මෙයාගේ වර්ගඵලය සඳහා ප්‍රකාශනය කරනගමු. කැපිටල් A සමානයි භාගයේ වැඩි කිරීම සමාන්තර පාද දෙකේ එකතුව. දැන් මොකද්ද සමාන්තර පාද දෙක? මෙයයි මෙයයි. එහෙනම් A ධන B ගුණ කිරීම ලම්බ උස. අපි ආයෙ බලමු. වර්ගඵලය සඳහා ප්‍රකාශනය භාගයේ වැඩි කිරීම සමාන්තර පාද දෙකේ එකතුව වැඩි කිරීම ලම්බ උස. අපිට ලැබෙන ප්‍රකාශනය භාගයයි A ධන B H වශයෙන්. අපි බලමු මේ ආශ්‍රයෙන් උදාහරණයක්. උදාහරණ 5 මම ගන්නවා ත්‍රිපීසියමක්. මෙයාගේ දිග 4 සෙන්ටිමීටර් වශයෙන් උත් මෙයාගේ දිග 7 සෙන්ටිමීටර් වශයෙන් උත් ලම්බ උස 4 සෙන්ටිමීටර් වශයෙන් උත් මම අරගන්නවා. අපි බලමු මෙයාගේ වර්ගඵලය සඳහා ප්‍රකාශනය භාගයයි සමාන්තර පාද දෙකේ එකතුව වැඩි කිරීම ලම්බ උස. දැන් සමාන්තර පාද දෙක ගත්තොත් A ධන B කියන්නේ 4යි 7යි එකතු කරාම 11යි. ලම්බ උස වෙන්නේ 4යි. සුළු කරාම මෙයාට මෙයා කැපිලා යනවා. 11 වරක් 2 22යි වර්ග සෙන්ටිමීටර්. තාමත් සරලයි. ඉතින් අපි ඊළඟ වීඩියෝවෙන් බලාපොරොත්තු වෙනවා
මේ වර්ගඵලය සම්බන්ධයෙන් පුළුල් අර්ථකථනය කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.